අයිබෝන් පුතේ හැමෝටම අද අපිට තියෙන්නේ ප්‍රශ්න පත්‍ර අංක 12 වෙනි එක තමයි සාකච්ඡා කරන්න තියෙන්නේ 10 වෙනි එක 11 වෙනි එක ඔයාලට සාකච්ඡා කරලා දීලා තියෙනවා අද තියෙන්නේ 12 වෙනි එක. එතකොට ඉස්සෙල්ලාම මේ පේපර් එක print out එකක් ගන්න. ඔයාලට දීලා ඇති හම්බෙලා ඇති. හම්බෙලා නැත්නම් පල්ලෙහා link එකේ තියෙනවා. එකකින් අරගෙන ඉස්සෙල්ලාම මේ පේපරේ අතට අරගෙන ඉන්න පුතේ රෙකෝඩින් එක බලන්න කලින්. නැත්නම් තේරුමක් නැහැ. හදන ගාන මොකද්ද කියලා දන්නේ නැතුව නිකන් රෙකෝඩින් එක විතරක් බලාගෙන ගිහලා වැඩක් නැහැ. හරි. එහෙනම් අනිත් එක මුල් වීඩියෝ ටිකත් බලන්න. ඒකෙත් විශේෂ කරුණු ටිකක් තියෙනවා. ඒ ටිකත් අල්ලගෙන මේක බලන්න. එතකොට මේකේ හොඳ තැනකට යන්න පුළුවන් මේකේ. කොහොමත් තුන්වෙනි වාරෙට මේ පේපර් ටික හොඳට බලලා ගියා නම් තුන්වෙනි වාර විභාගේ හොඳ ලකුණකට යන්න පුළුවන්. මහන්සියලා වැඩ කරමු. හරි. පළවෙනි ගාන පළවෙනි ගානේ තියෙන්නේ PQR රොම්බස් එකේ. PQS ත්‍රිකෝණයේ පරිමිතිය සෙන්ටිමීටර් 42 නම් රොම්බසේ පරිමිතිය සොයන්නලු. රොම්බසයක් කිව්වම රොම්බසයේ ලක්ෂණ මොනවද? රොම්බසයක තියෙන ලක්ෂණ මොනවද? රොම්බසයක් කියන්නේ මොකේද? පාද හතරම දිගින් සමාන හා සම්මුඛ පාද යුගල් සමාන්තර තල රූපයකට කියනවා අපි රොම්බසයක් කියලා. එතකොට ඔබ සරණ අදිමු ඉස්සලා ඉතින් මොනවද මෙතන Q මෙතන P මෙතන S මෙතන R මෙතන දීලා තියෙනවා 20යි සෙන්ටිමීටර් කියලා. හරි. එහෙනම් මෙන්න මේකේ පරිමිතිය කියලා කියන්නේ PQS ත්‍රිකෝණයේ පරිමිතිය සෙන්ටිමීටර් 42යි නම්. අපි දන්නවා දැන් මෙන්න මේකට මේක පාද හතරම සමාන වෙනවනේ. රොම්බස් එක ලක්ෂණයක් නේ. පාද හතරම සමාන. පාද හතරම දිගින් සමානයි. එහෙනම් මොකද්ද පුතේ වෙන්න ඕනේ? මේ ත්‍රිකෝණයේ පරිමිතිය සෙන්ටිමීටර් 42යිලු. PQS ත්‍රිකෝණයේ පරිමිතිය. එහෙනම් පරිමිතිය කියන්නේ වටේ දිගේ එකතුවනේ. මේ දිග 20යිලු. එහෙනම් මේකේ මේ දිගවල දෙකේ එකතුව කීයද? 22යි නේද? එහෙනම් මෙතන කීයද පුතේ? මෙතන 11යි. මෙතන 11යි. තේරුණානේ? දැන් බලන්න 11යි 22යි හරි නේද? සෙන්ටිමීටර් 42යි. එහෙනම් PQ දැන් අහන්නේ අපේ PQRS රොම්බසේ පරිමිතිය. එහෙනම් රොම්බසේ පරිමිතිය PQRS පරිමිතිය කිව්වත් තමයි සමානයි. මොකද කරන්න ඕන? 11 ගුණ කරන්න 4ෙන්. ඒ පාද හතරම දිගින් සමානයි. දැන් කීයද දෙන්නේ? 44යි සෙන්ටිමීටර්. දෙවෙනි ගාන. පැයට කිලෝමීටර් 36ක වේගයෙන් යන වාහනයක් පැය 4:00මාරකදී ගමන් කරන දුර සොයන්න. පැය 4:00මාරකදී ගමන් කරන දුර සොයන්නලු. අපිට ඔක සූත්‍රය දාලා ගන්නත් පුළුවන්. මොකක්ද සූත්‍රය? වේගය සමානයි දුර වෙදීම කාලය. දැන් අපි දන්නවා මොකද්ද? වේගය දන්නවා. වේගය කියන්නේ පැයට කිලෝමීටර් 36යි. 36 කිලෝමීටර් පැය සමානයි. අපෙන් අහන්නේ දුර. දුර තමයි දන්නේ නැත්තේ කියන්නේ නේ. කාලය දන්නවා පැය 4:00මාරයි. පැය 4:00මාර. එහෙනම් දුර හොයන්න මොකද කරන්න ඕනේ? දුර තනි කර ගන්න ඕනේ. කාලය යහ පැත්තට ගන්න. එහෙනම් 36 කිලෝමීටර් පැයට ගුණ කරන්න ඕනේ. බෙදීමක් තියෙන එකනේ කියලා පැත්තට යද්දි ගුණිතයක් වෙනවා. 4යි 2න් 1යි. පැය. හරි. මෙන්න මේ පැය කියන එක පැයට කියන එක කැපිලා යනවා.
හරි නේද? මම ඉදිරියට උඩින් හදන්නම්. ඔන්න එතකොට දුර සමානයි 36 ගුණ කිරීම 4යි 2 එකනේ තියෙන්නේ. ආ. මේ තියෙන්නේ මිශ්‍ර භාගයක්. එහෙනම් මිශ්‍ර භාගයක් කියන්නේ අපිට ගමන යන්න අමාරුයි. එහෙනම් මේක කරගන්නවා අපි විෂම භාගයක් කරගන්නවා. එහෙනම් 36 ගුණ කිරීම කොහොමද විෂම භාගයක් කරන්නේ? හරය ගුණ කරනවා පූර්ණ සංඛ්‍යාත්මකයෙන් ඒකට එකතු කරනවා ලාභය. 4 වරක් 2 8යි. 8ට එකතු කරපුවාම 9යි. 9 බෙදීම 2. ඔන්න දෙකෙන් බෙදෙනවා. මෙතන 1යි. මෙතන එනවා 18යි. ආයෙ නම් මොකද ගන්න තියෙන්නේ? 18 9න් ගුණ කරන්න. 18 9න් ගුණ කරන්න දුරේ 9 වරක් 8 72යි. 9යි 7යි 17යි. එතකොට එනවා දුර 162යි කිලෝමීටර්. කිලෝමීටර් 162ක දුරක්. එහෙනම් පැය 4මාරකදී ගමන් කරනවා. හරි. මේවට වෙලා මදි නම් පුතේ ගණන් හදාගන්න වෙලා මදි නම් ස්ටොප් කරලා හදාගන්න ඈ. වීඩියෝ එක ස්ටොප් කරලා හදාගන්න. තුන්වෙනි ගාන. තුන්වෙනි ගාන කියන්නේ අනුක්‍රමණය දෙකද බිංදුවකම ඍණ 3 හරහා ලක්ෂය හරහා යන්නා වූද සරලරේඛාවේ සමීකරණය ලියන්න. සරලරේඛාවක පොදු සමීකරණය වල මේ විදිහට දන්නවනේ. මොකද්ද සරලරේඛාවක පොදු සමීකරණය? y සමානයි mx ධන c. සරලරේඛාවේ පොදු සමීකරණය මොකද්ද? y සමානයි mx ධන c. එහෙනම් y සමානයි mx ධන c. සරලරේඛාවේ පොදු සමීකරණය. එහෙනම් ඔන්න සරලරේඛාවේ පොදු සමීකරණය. m කියන්නේ මොකද්ද? අනුක්‍රමණය. C කියන්නේ මොකද්ද? අන්තක්කණ්ඩය. අන්තක්කණ්ඩය කියන්නේ y අක්ෂය කැපෙන ස්ථානය. ඔය දන්නේ නැති දේවල් ලියාගන්න. y අක්ෂය කැපෙන ස්ථානය තමයි අන්තක්කණ්ඩය කියලා කියන්නේ. ඒක මොකද්ද? C. දැන් මෙයාලා අනුක්‍රමණය කෙලින්ම දීලා තියෙනවා. නෑ ප්‍රශ්නයක් නෑ. m සමානයි 2යි කියලා ගන්න. හරිනේ. අන්තක්කණ්ඩය දීලා නෑ. එහෙනම් අපි අන්තක්කණ්ඩය කියන්නේ මොකක්ද කියලා දන්නවා නේ. මොකද්ද y අක්ෂය කැපෙන ස්ථානය. අපිට ලක්ෂයක් දීලා තියෙනවා නේද? අපි නිකමට දල වශයෙන් මේ ලක්ෂය ලකුණු කරමු බලන්න. බිංදුවකම ඍණ 3. එහෙනම් x වලදී බිංදුවයි. එහෙනම් යන්න ඕනේ කොහටද? y අක්ෂයේ දිගේ. මෙන්න මේ වගේ තැනක නේද මෙතන ඍණ 3 නම් මේ වගේ තැනක නේද ඔය ලක්ෂය එන්නේ. පැහැදිලිද? එහෙනම් අනිවාර්යෙන් පුතේ ඔය යන පස්තාරයේ මෙන්න මේ ලක්ෂ්‍ය හරහා යා යුතුමයි නේද? ඔය කොහොම හරි පස්තාරේ යනවා ඇති අපිට අදාළ නැහැ. හැබැයි මේක හරහා යා යුතුමයි නේද? එහෙනම් y අක්ෂය y අක්ෂය එහෙනම් කීයෙන් කැපෙන්නේ? ඍණ 3ෙන් කැපෙනවා. එහෙනම් අපිට c කියන්න පුළුවන්. කීයද? ඍණ 3. එහෙනම් සරල රේඛාවේ සමීකරණය ලියන්න පුළුවන් අපිට. y සමානයි 2m m නෙවෙයි m වෙනුවට දෙක දාන්නේ. m වලට දෙක දානවා. 2x c වෙනුවට ඍණ 3 දැම්මා. ඍණ 3. ඔන්න සරල රේඛාවේ පොදු සමීකරණය. දැන් ඒක හතරවෙනි එකට. හරි ඊට පස්සේ තියෙන්නේ අපිට මොකද්ද? විචිය භාග ගන්න.
ලියාගමු ඉස්සෙල්ලා අපි 4 බෙදීම 3m ඍණ VG භාගන මේ මොන භාග තිබ්බත් එකතු කරන්න අඩු කරන්න තියෙනවා නම් මොකද්ද සරලම සංකල්පය? හරය සමාන කරගත යුතුයි. අනිවාර්යෙන් භාග දෙකක් එකතු කරන්න අඩු කරන්න තියෙනවා නම් ඒක කරන්න ඕනේ මොකද්ද? හරය සමාන කරගන්න ඕනේ. එහෙනම් මේකේ පොදු හරය මොකද්ද පුතේ? 6යි. මෙයා 6යින් කරන්න මොකද කරන්න ඕනේ? දෙකෙන් ගුණ කරන්න ඕනේ. එහෙනම් මෙයා ගුණ කරනවා දෙකෙන්. එතකොට මොකද වෙන්නේ? ලාභයත් දෙකෙන් ගුණ කරනවා. මෙයා ගුණ කරනවා කීයෙන්ද? 3ෙන්. එහෙනම් ලාභයත් 3ෙන් ගුණ වෙනවා. හරිනේ. එහෙනම් එනවා 6යින් 8. වෙන 6යින් එහෙනම් පොදු හරය 6යින් 8 3ක් අඩු වුණාම 5යි. උත්තරේ එනවා 5 බෙදීම 6යි. එන්න. හරි. ඊළඟට අපිට තියෙන්නේ මොකද්ද? සාධක සොයන්න. සාධක හොයන්න තියෙන්නේ. පස්වෙනි ගාන. 72 දන් x ඍණ x ගේ වර්ගය. හරි. සාධක හොයද්දී මොකද්ද කරන්න ඕනේ? සාධක හොයද්දී මොකද්ද කරන්න ඕනේ? හරි. මොකද්ද කරන්න ඕනේ? x වර්ගයේ සංගුණකය. කීයද මෙතන තියෙන්නේ? x වර්ගයේ සංගුණකය ඍණ 1යි. x වර්ගයේ සංගුණකයේ පූර්ණ සංඛ්‍යාත්මක අගය ගුණ කරන්න. ඊට පස්සේ එයාගේ සාධක ලියන්න. ඕකනේ කරන්න තියෙන්නේ. එහෙනම් මොකද කරන්න ඕනේ? x වර්ගයේ සංගුණකයේ ඍණ 1යි. ඒකෙන් මේක ගුණ කරන්න. එතකොට එන්නේ කීයද? ඍණ 72 සාධක ලියන්න. හරිනේ. ඍණ 72 සාධක. ඍණ 1 වල 72 කියන්නේ ඍණ 72. ඍණ 72 සාධක ලියන්න තියෙන්නේ. ආයෙන අපිට සාධක 72 සාධක ගොඩක් ලියන්න වෙනවා. ඒක නිසා අපි බලනවා දැන් මොකද්ද? මෙතන හැදෙන්නේ කොහොමද? සාධක දෙකේ මොකෙන්ද? ගුණිතේ. හරිද? ඒ කියන්නේ මේ 72 හැදෙන්න ඕනේ සාධක දෙකේ ගුණිතයන්නේ. මොන 72 හැදෙන්න ඕනේ? ඍණ 72 හදන්න තියෙන්නේ අපි. ඍණ 72 හදන්න එන සාධක දෙකේ ගුණිතය ගද්දී අනිවාර්යෙන් වෙන්න ඕනේ සිද්ධිය මොකද්ද? අනිවාර්යෙන් වෙන්න ඕනේ මොකද්ද? ධන ගුණ කිරීම ඍණ හෝ ඍණ ගුණ කිරීම ධන විය යුතුයි නේද සාධක දෙක. ඒ කියන්නේ වෙනස් ලකුණු වෙන්න ඕනේ. අනිවාර්යෙන් වෙනස් ලකුණු වෙන්න ඕනේ. එතකොට ඍණ එන්නේ. නැත්තම් ඍණ එන්නේ නැහැ. වෙනස් ලකුණු කියන්නේ අපි ගන්නේ නම් මොකද්ද මෙතෙන්ද? වෙනස් වෙනස් ලකුණු ගුණ වෙලා එනවා නම් අපි ගන්නේ මොකද්ද මෙතෙන්ද? වෙනස. වෙනස කියද්ද පුතේ වෙන්න ඕනේ. වෙනස එන්න ඕනේ ධන 1. හරිද? එහෙනම් දැන් වෙනස එකක් වෙන සාධක දෙකක් අපිට මේකේ හොයන්න වෙනවා. මතකෙට එන්න ඕනේ ඔයාලට. 72. 72 වෙනස එකක් වෙන සාධක දෙක මොකද්ද? 8 ගුණ කිරීම 9. හරි නේද? 8 ගුණ කිරීම 9. 8 වරක් 9 72. එහෙනම් මේ දෙකෙන් කාටද අපි ධන දෙන්න ඕනේ? මෙන්න මෙයාට ධන දෙන්න ඕනේ. මෙයාට ඍණ දෙන්න ඕනේ. පැත්තකින් කියලා බලමු උත්තරේදී කියලා. හරි නේද? වෙනස් ලකුණු වෙනස එකයි දෙන්නේ විශාලත්වයෙන් වැඩි කරන්නේ ලකුණු. එනවා. උත්තරේ එනවා. ධන x කියලා. එහෙනම් දැන් ඔයගොල්ලෝ කියන්න පුළුවන් 72 මොකද ලියන්නේ? ඍණ 8ix ධන 9ix ඍණ x වර්ගය. දැන් මෙතනින් පොදුයි කියලා ගන්න පුළුවන් මොකද්ද? 8.
එතන මෙතන 9 ඍණ x. මෙතනින් පොදුයි කියලා ගන්න පුළුවන් මොකද්ද? x. එහෙනම් x x නේ ගත්තේ. ඒකට තියෙන්නේ මොකද්ද? 9 ඍණ x. දැන් මොකද්ද පුතේ වෙන්නේ? 9 ඍණ x පොදුයි. එහෙනම් 9 ඍණ x එළියට ගන්න පුළුවන්. මෙතන එනවා මොකද්ද? 8 ධන x. 9 ඍණ x එළියට ගත්තා. එනවා 8 ධන x. 9 ඍණ x වාරයක් 8 ධන x. අය පාරක් බලන්නවා. ඔක හොඳ ගානක්. හොඳ සාධක ගණන ගානක්. ගැටලු තියනවා නම් පොතේ මැසේජ් එකක් දාලා අහන්න. මගේ නම්බර් එක ගත්ත ඇති ඔගේ. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලට අහන්න. හරිද? ඊළඟ ගාන 6 වෙනි ගාන. රූපේ දැක්කන තොරතුරු එසමින් සමාන පාද යුගල් දෙකක් නම් කරන්න. සමාන පාද යුගල් දෙකක් නම් කරන්න කියලා කියනවා. හරි මේකේ උපසරණ ඇඳලෙමුකෝ. උපසරණ ඇඳලා හොඳට තේරෙයි. සමාන පාද යුගල් දෙකක්. මේක ඔයාලා මීට කලින් නදුවා නම් මේක හිතා ගන්න බැරුව ඇති ඔයාලට කොහොමද මේක වෙන්නේ කියලා. ඒ කියන්නේ මේ රූප සටහන බලලා තීරණය කරන්න ගිහිල්ලා අමාරුවේ වැටිලා ඇති. මම කියන්නම් ඇයි ඒ හේතුව කියලා. හරි. බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. මෙතන 136 අංශක. ඔව් එතන 136 අංශක. මෙතන 50යි අංශක. ඔන්න ඔය දත්ත ටික තමයි අපිට මේ වෙද්දි දීලා තියෙන්නේ. ඊට පස්සේ අපිට හොයාගන්න පුළුවන් පුතේ මෙන්න මේක. මේ හොඳට බලන් ඉන්න. BFA ත්‍රිකෝණය සැලකුවොත් මෙන්න මේ ත්‍රිකෝණය සැලකුවොත් ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණවල එකතු 180යිනේ. එතකොට මේකේ අගය දන්නවා මේකේ අගය දන්නවා දන්නේ නැත්නම් මේකේ අගය විතරයි. එන ඒකේ අගය ගන්න මොකද කරන්න ඕන? මේ දෙන්න එකතු කරලා 180න් අඩු කරන්න. කීයද අඩු කරන්න ඕන? 180න් අඩු කරන්න ඕනේ 86ක්. එතකොට එන්නේ කීයද උත්තරේ මෙතන? අංශක 94. 180න් 86ක් අඩු කරන්න අංශක 94යි. මෙතන 94යි නම් අනිවාර්යෙන් මෙතනත් 94යි නේද? ඇයි? ප්‍රතිමුඛ කෝණ. ප්‍රතිමුඛ කෝණ සමාන. හරි. ඊට පස්සේ මෙන්න මේ දේශීයෙන් හොයන්න පුළුවන් කෝණයක් තියෙනවා මොකද්ද මේ? සරල රේඛාවේ කෝණ. සරල රේඛාවේ කෝණ වල එකතුව. සරල රේඛාවේ කෝණ කීයද? අංශ 180යි. මෙතන 136 නම් පුතේ මෙතන කීයද කෝණය යගේ? අංශක 44යි. අන්න එක යුගලයක් සෙට් වුණා. මොකද්ද යුගලය? AB එතන මොකද්ද? C. ABC ත්‍රිකෝණයේ සලකපුවාම මේ කෝණයයි සමානයි කියලා කියනව නේද? මේ කෝණයයි සමානයි. එහෙනම් මොකද වෙන්නේ? සමාන කෝණවලට සම්මුඛ පාද සමානයි. සමාන කෝණවලට සම්මුඛ පාද සමානයි. එහෙනම් අපිට කියන්න පුළුවන් AB සමානයි BC කියන එක යුගලයක්. හරි. එහෙනම් අපි පෙන්වන්න ඕනේ තව යුගලයක්. තව යුගලයක් පෙන්වන්න තව කෝණ දෙකක් තියෙනවා අපිට හොයන්න. හරි ඒකත් හොයමු. ඒ කෝණ යුගලය හොයන්නේ කොහොමද? ආකාර කිහිපයක් තියෙනවා ඒක හොයන්න. දැන් මෙතන අංශ 44යිනේ. මෙතන කෝණය හොයාගන්න පුළුවන්. ඇයි සරල රේඛාවනේ. මේක 94යි කියන්නේ පුතේ මෙතන කීයද කෝණය එහෙනම්? මෙතන කෝණය කීයද? 180 94ක් අඩු කරන්න. ඔව්.
184ක් අඩු කරන්න. එතකොට මෙතන කෝණය අගේ එකපාර වෙයි නම් පැත්තකින් ලියලා අඩු කරන්න. එතකොට එනවා 6යි. මෙතන කීයද? 7යි කියන්නේ. ඔව්. අංශක 86ක් එනවා. අංශක 86. එහෙනම් මෙතන කෝණය අගේ කීයද? අංශක 86. දැන් මේක දන්නවා මේක දන්නවා. එහෙනම් මෙතන අගේ කියා ගන්න බැයිද අපිට? මෙන්න මෙතන අගේ. මේ දීර්ඝ ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ. එහෙනම් අපිට මේකත් කියා ගන්න පුළුවන්. මෙතන අගේ කීයද කියලා බලන්න. 86යි 44යි එකතු කරලා 180න් අඩු කරන්න මේ තියෙන ත්‍රිකෝණය. එතකොට මෙතන කෝණය අගේ බලන්න කීයක් එනවද කියලා? 90යි 130යි. මේ දෙකේ එකතුව කීයද? 130යි. එහෙනම් 180 130ක් අඩු කරන්න මෙතන එනවා කීයද අංශක 50ක් එනවා. හරිද? මෙතන අංශක 50යි මෙතන අංශක 50යි මේන් බලන්න. BDE ත්‍රිකෝණය සලකපුවාම මේ කෝණයට මේ කෝණය සමානයි. එහෙනම් සමාන කෝණ වලට සම්මුඛපාද සමානයි. එහෙනම් මොකක්ද කියන්න පුළුවන්? මේකයි මේකයි සමාන. එහෙනම් BD සමානයි ED වෙනවා. ඔන්න සමාන පාද යුගල් ඔය දෙක තමයි එන්නේ. හරි. හොඳට බලන්න. ඊළඟ එක ලඝු ඒ පාදයට ඒ ධන තුනෙහි අගය සොයන්න. ඒක නම් හරිම ලේසි ගානක්. ඒක පට්ට ලේසි ගානක්. ලඝු ඒ පාදයට ඒ ධන තුන. ඔකේ අගය හොයන්න කියලා කියන්නේ. ඔයාලා දන්නවා මේ වෙද්දි මොකද්ද? ලඝු ඒ පාදයට ඒ කියන්නේ පුතේ කීයද? මේක සූත්‍රයක්. මේක මේ ප්‍රමේය. ලඝු ඒ පාදයට ඒ කියන්නේ 1යි. එහෙනම් 1 ධන 3 උත්තරේ 4. මේක නීතියක්. ලඝු දෙකේ පාදයට 2 තිබ්බනම් 1යි. ලඝු තුනේ පාදයට 3 කියලා තිබ්බනම් 1යි. ලඝු 10 පාදයට 10 කියලා තිබ්බනම් උත්තරේ 1යි. ඔක නීතිය. ඒක උත්තරේ හරිය ලේසියෙන් එනවා. උත්තරේ 4යි. ඊළඟ එක වටපස්ථාර ගානක් තියෙනවා. රුපියල් 42000ක මාසික වැටුපෙන් ණය ගෙවීම සඳහා වෙන් කර ඇති කොටස වටපස්ථාරයෙන් දැක්වේ. එම මුදල කොපමණද? එම මුදල කොපමණ? ඒකත් හරි ලේසි. මොකද මොකද්ද වෙන්නේ? රුපියල් 42000ක මාසික වැටුපේ ණය ගෙවීම සඳහා කොටසක් වෙන් කරලා තියෙනවලු. එහෙනම් අපිට මේක කියන්න පුළුවන් මාසික වැටුප කියන්නේ මේ වටපස්ථාරයේ සම්පූර්ණ රවුම නේද? එහෙනම් අපිට කියන්න පුළුවන් මොකද්ද? අංශක 360කින් රුපියල් 42000ක් පෙන්නන අංශක 360කින් රුපියල් 42000ක් පෙන්නනවා. අපෙන් අහන්නේ මොකද්ද? අංශක 60කින් කොච්චරක් පෙන්නනවද? අංශක 60කින් කොච්චරක් පෙන්නනවද? මොකද කරන්නේ? එකක හොයලා 60ක හොයන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම කරන්න බැරිද? අංශක 360 අංශක 60 කරගන්න මොකද්ද කරන්න පුළුවන්? අපිට 60න් බෙදන්න 6න් බෙදන්න පුළුවන් නේද? අංශක 360 6න් බෙදුවොත් අංශක 60 වෙනව නේද? නැත්නම් අර විදිහට පුළුවන් ඈ. එක අංශයක හොයලා 60ක බලන්න පුළුවන්. එහෙනම් ඕම කරමු. 42000 බෙදෙනවා. හරි. බෙදන්න බලන්න කීයක් එනවද එතකොට?
රුපියල් 7000 රුපියල් 7000ක් එනවා. එහෙනම් එයාගේ ණය මුදල ණය සඳහා වෙන් කරලා තියෙනවා කිය ඇත රුපියල් 7000ක මුදලක්. රුපියල් 7000ක මුදලක් ණය සඳහා වෙන් කරලා තියෙනවා. මෙන්න මේ 9 වෙනි ගණනත් පුතේ ඔයාලා වරද්ද ගන්න ගන්න. ඒ ඔයාලා රූප සටහන දිහා බලපු ගමන් තීරණය කරනවා මෙයයි මෙයයි හරි අංග සමයි කියලා තීරණය කරලා ඉවරයි. එහෙම බෑ. මේකේ තියෙනවා තව පොඩි සංකල්පයක් ඔළුවට දාගන්න. ඒක දාගත්තා නම් හරි. රූප සටහන ටික මම ඇදලාම කියලා දෙන්නම්කෝ. හරි මේක වහනවා. ඉතින් තියෙන්නේ ABC ABC. ඉතින් තියෙනවා PQ මේකේ තියෙනවා STU. මේකට මේක සමානයි. මෙතන අංශක 70යි. මෙතන අංශක 60යි. මෙතන අංශක 70යි. මෙතන අංශක 60යි. මෙතන 70යි අංශක. මෙතන 50යි අංශක. මේකේ ABC. හරි. ඔහොම තමයි තියෙන්නේ. අංග සම ත්‍රිකෝණ යුගල දෙකක් නම් කරන්න කියලානේ කියන්නේ. ආ. අංග සම ත්‍රිකෝණ අංග සම වෙන්න නම් ඒවලේ සමාන වෙන්න ඕනේ අනුරූපාංග. අනුරූපාංග කියන්නේ මොනවද? හරි. ඒක මම පෙන්නලාම දෙන්නම්. දැන් ඔයාලා කියයි මෙන්න මෙහෙම. මේකේ අංශය 70 තියෙනවා මේකෙත් අංශය 70 තියෙනවා. ඒක බෑ එනවා. මෙතන අංශය 50 තියෙනවා මෙතන 60 තියෙනවා. ඒකම බෑ කියයි. මෙහෙම කියන්නේ මොකද? මේකේ අංශය ඒක බෑ. මේක බලන්න. මේකේ අංශය 70 තියෙනවා මේකේ අංශය 70 තියෙනවා. මේකේ 60 තියෙනවා මේකේ 60 තියෙනවා. මෙයයි අංශ. මේකේ තනි ඉරකුත් තියෙනවා මේකෙත් තියෙනවා. ඩබල් ඉරකුත් තියෙනවා ඒකත් තියෙනවා. එහෙම කියන්න පුළුවන්ද? එහෙම කියන්න බෑ. අංග සම ත්‍රිකෝණ නම් අනුරූපාංග සමාන වෙන්න ඕන. මෙන්න මේ විදිහට තමයි අනුරූපාංග සමාන වෙන්නේ. හරි. දැන් අපි මේ ත්‍රිකෝණය සලකමු. මේකේ තියෙන්නේ අංශක 50 තියෙනවානේ. 50ට මූලලා නේද තනීර තියෙන්නේ. එහෙනම් එහෙම එකක් හොයාගෙන යන්න. එහෙම මේවා නැහැ. එහෙම ඒවා නැහැ. හැබැයි අපි දන්නවා මෙන්න මෙතන අගේ අංශක 50යි. මෙතන අගයත් අංශක 50යි. ඒක හොඳයි. ත්‍රිකෝණයක අභ්‍යන්තර කෝණ වල එකතු අංශක 50ක් නිසා. පැහැදිලි නේද? එහෙනම් අංශක 50ට මූලලා තනි ඉරක් තියෙන එකක් හොයාගන්න. මේක ගන්න බෑ. මේක නම් ගන්න පුළුවන්. අංශක 50ට මූලලා තනි ඉර තියෙනවා. ඊට පස්සේ බලන්න. අංශක 70ට මූලලා නේද ඩබල් ඉර තියෙන්නේ. මේකෙත් කියලා බලන්න. මේකේ නෑනේ. එහෙම ගන්නෑ. මේක බලන්න. අන්න අංශක 70ට මූලලා තමයි ඩබල් ඉර තියෙන්නේ. එහෙනම් මෙතන අගේ දන්නවනේ අංශක 60. එහෙනම් අංශක 60ට ඉස්සරහින් මුකුත් නැහැ. මේකෙත් මුකුත් නැහැ. එහෙනම් දැන් ඔන්න ඕකට තමයි කියන්නේ විදිහ අනුරූපාංග. දැන් මේකට මුලලා තියෙනවා මේක. එහෙනම් ඒ විදිහ තියෙනයක් හොයාගෙන යන්න ඕනේ. මේකේ අංශක 50ට මුලලා තියෙනවා තනි ඉර ආහාරය. 70ට මුලලා තියෙනවා ඩබල් ඉර. 70ට මුලලා තියෙනවා ඩබල් ඉර. අන්න හරි. එහෙනම් මොනවද අංග සමචකෝණයේ යුගලය? ABC ත්‍රිකෝණය හා STU ත්‍රිකෝණ. හරි. ඊළඟට 31කට වඩාත් ආසන්නතම පූර්ණ වර්ග සංඛ්‍යාව වර්ගමූලයන් සොයන්න. 31කට වඩාත්ම ආසන්නතම 31කට වඩා ආසන්නතම පූර්ණ වර්ග සංඛ්‍යාවල sorry
හරි. 10 වෙනි ගාන 31කට වඩාත් ආසන්න පූර්ණ වර්ග සංඛ්‍යාවල වර්ගමූලයන් සොයන්න ඕන. එහෙනම් 31කට වඩාත් ආසන්නෙන් තියෙන මොනවද? 25 තියෙනවා 36 තියෙනවා. වර්ගමූලනේ 31කට වඩාත් ආසන්නතම පූර්ණ වර්ග සංඛ්‍යා දෙක තමයි මේ. ඒ වගේ වර්ගමූල වලා කියන්න හරිය. ඔන්න හරියට ගාන කියපු නැති කට්ටිය උත්තර ලියන්න නැති 25යි 36යි කියලා. ලකුණු හම්බෙයිද? නෑනේ. ලකුණු හම්බෙන්නේ මොකද්ද? 5 සහ 6. 5 හා 6 කියලා උත්තරේ දීපුවොත් තමයි ලකුණු හම්බෙන්නේ. 5 සහ 6. හරි. කෙටි ප්‍රශ්න 10 ඉවරයි. දැන් අපිට තියෙන්නේ ව්‍යුහගත ගණන් ටික. ව්‍යුහගත. හරි. පළවෙනි ගාන නම් කුලක ගානක්. කුලක ගණන නම් ඉතින් ළමයි ආසාවෙන් හදන ගණන්. හරි. මේ පැත්තේ තියෙනවා p. මේ පැත්තේ තියෙනවා මෙතන තියෙනවා සාරවත්‍ර කුලක. අපි කියවලා බලමු. කාර්යාලයක උපාධිධාරීන් 30ක් සිටින අතර ඉන් 7ක් පිරිමි වේ. උපාධිධාරීන් 30ක් ඉන්නවලු. ඒකෙන් 7ක් පිරිමිලු. එහෙනම් ගැහණු කට්ටිය ඉන්නවා 23ක් ඉන්නවා නේද? දෙදෙනෙක් උපාධි රහිත ගෑනු අය වේ. උපාධි රහිත ගැහණු අය දෙන්නෙක් ඉන්නවලු. කාර්යාලයේ මුළු පිරිස 50ක්ලු. හරි. ඊළඟ තොරතුරු ඇසුරේ වෙන ලොකු සටහනේ P හා Q කුලක නම් කරන්නලු. මේක මේ P Q කුලක නම් කරන්න ආකාර කිහිපයක් තියෙනවා. මොකද ආකාර? දැන් මේකේ මෙහෙම දාන්න බෑනේ කොයිම වෙලාවකවත්. මෙතෙන්ද පිරිමි කියලා දාලා මෙතෙන්ද ගැහණු කියලා දාන්න පුළුවන්. දැම්මොත් මේ මැද ඉන්න සෙට් එක කවුද? පිරිමි ගැහණුයි කරනවා. ආයෙ නම් බෑ නේද? එහෙනම් අපිට පුළුවන් වුණා නම් මේකට පිරිමි කියලා දාලා මේකට දාන්න පුළුවන් උපාධිධාරී. හරිද? එහෙම නැත්නම් මේකට උපාධිධාරීන් කියලා දාලා මේකට පිරිමි කියලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් පුළුවන් මේකට උපාධිධාරීන් කියලා දාලා මේකට ගැහණු කියලා දාන්න පුළුවන්. තේරුණා නේද? ඔන්න ඔය විදිහේ ආකාර කිහිපයක් තියෙනවා දාන්න. පුළුවන් මේකට උත්තර. හරි. මම ගන්නවා මෙහෙම. මම ගන්නවා මෙහෙම. P සමානයි උපාධිධාරී. Q කියන්නේ මම ගන්නවා පිරිමි. අන්න ඔය විදිහට මම ගත්තා කොලක. එහෙනම් මේකේ දීලා දෙනවා මොකද? උපාධිධාරීන් 30යි. පිරිමි කට්ටිය ගැන කීයක්ද කියලා කියලා නැහැ. හැබැයි මේ 30න් 7ක් පිරිමි කියලා කියනවා නේද? ආයෙනම් මෙතන පුරවන්න පුළුවන් කීයද? 23. ඊට පස්සේ යාලා කියනවා දෙන්නේ උපාධි රහිත ගැහැණු අය වේ. මේ ඉන්නේ පිරිමිනේ. මේ උපාධි. එහෙනම් ඔය දෙන්න කොහාට දෙන්නේ? එළිය. මුළු පිරිස 50යි කියලා කියනවා. ඔන්න ඒ ටික ඔක්කොම හරි. ඊට පස්සේ අහනවා උපාධි ඇති ගැහැණු සංඛ්‍යාව කීයද? කීයද? මේ ඉන්නේ උපාධි තියෙන ගැහැණු අයනේ 23. ඊට පස්සේ අහනවා උපාධි රහිත පිරිමි ගාන කීයද? මෙතන. එන ඒක හොයන්න මොකද කරන්න ඕනේ? අපි මේකේ තියෙන අනිත් ඔක්කොම දන්නවා. හැබැයි මේ කැලේ විතරයි නේද දන්නේ නැත්තේ. එහෙනම් මොකද කරන්නේ? මුළු එක 50යි කියලා දන්නවනේ. මුළු එක 50යි. මේකෙන් මේ ටික දන්නවා. මේ සම්පූර්ණ රවුම දන්නවා. එහෙනම් මොකද කරන්න ඕනේ? 50න් 30 ධන දෙකක් අඩු කරන්න. මේ සම්පූර්ණ රවුම 30යිනේ. ආයේ මේ කැලේ දෙක. එහෙනම් මොකද කරන්න ඕනේ? 50න් 32ක් අඩු කරන්න. එතකොට එනවා කීයද? 18.
8යි. එහෙනම් මෙතෙන් එන්නේ කීයද? 18. ඊට පස්සේ කියනවා පස්වෙනි එක. මින් අහඹු ලෙස තෝරාගත් අය පිරිමියෙක් වීමේ සම්භාවිතාවය සෑහෙන. පිරිමියෙක් වීමේ සම්භාවිතාවය. එන්නේ පිරිමි. එලා පිරිමි කීයක් ඉන්නවද ඔක්කොම? මුළු ප්‍රමාණය 50යි. 50න් කීයක් පිරිමිද? 25ක්. 50න් 25ක් පිරිමි. ඒ කියන්නේ මේක 25න් බෙදන්න පුළුවන් නේද? අර යලා වැඩිකම. දෙකෙන් එකක් පිරිමි. දෙකෙන් එකක් පිරිමි. පැහැදිලි. හරි ලේසි කුලක ගන්න. ලකුණු 10කින්ම ගන්න පුළුවන් ඒක. හරි. අපි යන ඊළඟට යන්න. ඒකේ තියෙන්නේ වරිපණම් බදු ගැන. හරි. නගර සභාවක් රුපියල් 12000ක් නෙමෙයි 1,20,000ක් වටිනා දීපලක් වෙනුවෙන් කාර්තුවකට රුපියල් 1800ක වරිපණම් බද්දක් ආය කරයි. 1800ක් කාර්තුවකට ගෙවනවලු. එහෙනම් අවුරුද්දට කාර්තු කීයක් තියනවද? ඔන්න ඕක තමයි ළමයි පටලවා ගන්න. වසරකට කාර්තු කීයද පුතේ? වසරකට කාර්තු තියෙනවා 4ක්. අවුරුද්දට කාර්තු 4යි. එහෙනම් වාර්ෂික වරිපණම් බද්ද කොපමණද? වාර්ෂික වරිපණම් බද්ද කොපමණද? එහෙනම් මොකද කරන්න ඕන? 1800 ගුණ කරන්න 4යි. කීයක් එනවා? 0.08 වරක් 4 32යි. මොනවා කෙරේ? 7200. වාර්ෂික වරිපණම් බද්ද රුපියල් 7200යි. ඊළඟට අහනවා වරිපණම් ප්‍රතිශතය කොපමණද? වරිපණම් ප්‍රතිශතය කොහොමද යන්නේ? වරිපණම් ප්‍රතිශතය සමානයි වරිපණම් බදු මුදල බෙදනවා තක්සේරු වටිනාකමෙන්. වරිපණම් බදු මුදල බෙදනවා මොකෙන්ද? තක්සේරු වටිනාකමෙන්. ඒක ගුණ කරනවා 100ට 100ෙන්. වරිපණම් ප්‍රතිශතය සමානයි වරිපණම් බදු මුදල බෙදෙනවා තක්සේරු වටිනාකමෙන්. ඒක ගුණ කරනවා 100ට 100ෙන්. වරිපණම් බදු මුදල දන්නවා අපි කීයද? 7200. තක්සේරු වටිනාකමක් දන්නවා 1,20,000. ආයක ගුණ කරනවා කීයෙන්ද? 100ට 100. එහෙනම් මේ දෙකට දෙකක් කපන්න පුළුවන්. තව බින්දුවකට දෙකක් කපන්න පුළුවන්. 12න් බෙදෙනවා කීයද? 106යි වරිපණම් බදු ප්‍රතිශතය. 106ක වරිපණම් බද්දක් ගන්නවා. හරි. ඊළඟ ජනවාරි 31 වන දිනට පෙර සම්පූර්ණ වරිපණම් බද්ද ගෙවන්නේ නම් ජනවාරි 31ට කලින් මෙයා වරිපණම් බද්ද ගෙවනවා නම් වාර්ෂික වරිපණම් බද්දෙන් 2%ක වට්ටමක් දෙනවලු. පෙන්වනවා මොකද්ද? වට්ටම කොපමණද? අයියෝ ලේසි. වට්ටම් මුදල සමානයි. මොකද්ද දෙන්නේ? මොකේද දෙන්නේ වට්ටම? වරිපණම් බදු මුදලට තමයි වට්ටමක් දෙන්නේ. ඒ කියන්නේ 7200ට වට්ටමක් දෙනවා. කීයක වට්ටමක්ද? 102ක වට්ටමක්. 102ක වට්ටමක් දෙනවා. බිංදු දෙකට බිංදු දෙකක් කපන්න පුළුවන්. 72 දෙකෙන් ගුණ කරන්න 4යි. කීයක් හම් වෙනවද? එහෙනම් යාට වට්ටම විදියට රුපියල් 144ක වට්ටමක් හම් වෙනවා. ජනවාරි 31ට කලින් ගෙවුවොත්. එවිට ගෙවිය යුතු වරිපණම් බද්ද සෑහෙන. එහෙනම් වරිපණම් බද්ද මොකද කරන්න ඕනේ? 7200න් අඩු කරන්න 144යි. හරි. එතකොට එනවා 6යි
6යි 5යි 0යි රුපියල් 7056ක් ගෙවන්න ඕනේ යා පරිපණම් බද්ධ විදියට. ඒ විභවගත ගණන් දෙක නම් ලේසි. ප්‍රශ්න තියෙනවා නම් අන්න ඔයාලා ප්‍රශ්න මේක පස්සේ අහන්නම් කියා දැන් වීඩියෝ එක බලාගෙන යද්දි මට මේ ප්‍රශ්නේ ආවා මම මේක පස්සේ අහන්නම් කියලා ඔග ඊළඟ කෑල්ලට බලන්න ගියොත් එහෙම ඔයාලට ඔක අමතක වෙනවා. එක්ක මොකක්වත් ප්‍රශ්නයක් ආව නම් ඒක ලියලා තියා ගන්නවා. මට මේ ප්‍රශ්නේ ආවා. මේක අහගන්න ඕන. එහෙම නැත්නම් මේ ප්‍රශ්නේ එන වෙලාවෙම මැසේජ් එකක් දාලා අහන්න. හරිද? එහෙම කරන්න මොකක් හරි. හරි. ඊළඟට අපි රචනා ගණන් තුනක් තියෙනවා. අපි රචනා ගණන් වලට යන්න. හරි. මොනවද කියන්නේ රචනා ගණන්? ටැංකියක් පිරවීම සඳහා A හා B නල දෙකක් පවතින අතර ටැංකියක් පුරවන්න නල දෙකක් තියෙනවලු. මොනවද නල දෙක? එකක් A අනික B. ටැංකිය හිස් කිරීම සඳහා C නම් නලය. ටැංකිය හිස් කරන්න තියෙනවා C කියලා නලය. අය කියන්නේ ටැංකියට වතුර පුරවන්න නල දෙකක් තියෙනවා. කියන්නේ උඩින් වතුර දානවා නල දෙකකින්. එක A හා B. හිස් කරන්න යටින් නලයක් තියෙනවා. ඒක C. ඒ නලයෙන් තප්පරයට ලීටර් 5ක්. ඒ කියන්නේ තප්පරයක් ඇතුළත ලීටර් 5ක් එනවා ඒ නලයෙන්. B නලයෙන් තප්පරයකට ලීටර් 4ක් එනවා. ශීඝ්‍රතාවයකින් ජලය ගලා එන අතර C නලයෙන් ජලය ඉවත් වන්නේ මේ සාමාන්‍ය දැනීම. C නලයෙන් ජලය ඉවත් වෙන්නේ තප්පර ලීටර් 3ක ශීඝ්‍රතාවයකින්. ඒ ශීඝ්‍රතාවය කියන වචනේ පැත්තකින් තියන්නකො පුතේ. ඒ නලයෙන් තප්පරයක් ඇතුළත ජලය ලීටර් 4ක් මේ ලීටර් 5ක් එනවා. B නලයෙන් තප්පරයක් ඇතුළත ජලය ලීටර් 4ක් ඒ වගේම C නලයේ තප්පරයක් ඇතුළත ජලය ලීටර් 3ක් එළියට යනවා. ඔන්න ඔය සරල සංකල්පයක් තියෙනවා. එතකොට එයාලා කියලා තියෙනවා ටැංකියේ දිග පළල සහ උස දීලා තියෙනවා. දිගයි පළලයි උසයි දීලා තියෙනවා. හරිද? ටැංකියේ ධාරිතාවයේ ලීටර් කොච්චරද කියලා අහන්නේ පළවෙනි එක. ඒක නම් හරි ලේසි. ටැංකියේ ධාරිතාවය කොච්චරද? නම් ධාරිතාවය හොයන්නේ මොකද්ද අපි පාවිච්චි කරන්නේ? ධාරිතාවය හොයන්න අපි දන්නේ එකපාරම අපිට පුළුවන් ඕන පරිමාව හොයන්න. ගත ගන්න පුළුවන් ටැංකියේ පරිමාව. දැන් ලියමු. ටැංකියේ පරිමාව හොයන්නේ කොහොමද? දිග ගුණ කිරීම පළල ගුණ කිරීම උස 6 මීටර ගුණ කිරීම 2 මීටර ගුණ කිරීම 1 මීටර. ඔන්න. 6 වරක් 2 12යි 12 වරක් 1 12ම තමයි. ඝන මීටර. දැන් මේ ආය මොකද්ද පරිමාව? පරිමාවයි දායකතාවය අතර එන මොකක් හරි සම්බන්ධයක් තියෙන්න බෑ. මත් තියෙනව නේද සම්බන්ධයක්? මොනවද තියෙන සම්බන්ධය? ඝන සෙන්ටිමීටර් එකක් සමානයි මිලිලීටර් එකයි. එහෙම නැත්නම් ඝන මීටර එකක් සමානයි ලීටර් 1000යි. ඔන්න සම්බන්ධතා. එහෙනම් මේක මොකද්ද ටැංකියට හරියටම සමාන වෙයි. මොකද කරන්න බලන්න. එක ඝන මීටරයක් ලීටර 1000යි නම් පුතේ ඝන මීටර 12ක් කීයද ලීටර? ලීටර 12000ක ධාරිතාවයක් ටැංකියේ තියෙනවා. හරිනේ. දැන් ඊළඟට කියනවා මොකක්ද? ඒ මගින් පමණක් ටැංකිය පිරවීමට ගතවන කාලය කොපමණද? ඒ මගින් පමණක් කියලා කියන්නේ. එතකොට ඒ නලය විතරක් විවෘත කරලා වගේ කතාවක් නේද උතන කියන්නේ. ඒ මගින් පමණක් ටැංකිය පිරවීමට ගතවන කාලය.
ඒ නලයෙන් විතරක් වෙන නල එකක්වත් නැහැ. ඒ කියන්නේ B නලයක් නැහැ, C නලයක් නැහැ. ඒ නලයෙන් විතරක් ටැංකිය පිරෙවුවොත් ගත වන කාලය. අපිට ඔක සූත්‍ර දාලා ගන්නත් පුළුවන්. සූත්‍ර දාලාම හදලා දෙන්නම් ඉස්සර. සාමාන්‍ය දෙනින් හදන්නත් පුළුවන්. එහෙනම් අපිට තියෙන සූත්‍රය මොකද්ද? ශීඝ්‍රතාවය සමානයි ධාරිතාවේ බෙදීම කාලය කියලා තියෙන සූත්‍රය. අපෙන් වහන්නේ කාලය තමයි. එහෙනම් කාලය කියන එක නෑ එහා පැත්තට අරියන්කෝ. කාලය සමානයි ධාරිතාවේ බෙදීම ශීඝ්‍රතාවේ. හරි නේද? ධාරිතාවේ කියන්නේ 12000. ඔව්. ලිටර 12000යි. ශීඝ්‍රතාවය කීයද? ඒ නලය විතරයි තියෙන්නේ මේ විදිය. ශීඝ්‍රතාවය කීයද? තප්පරයට ලීටර් 5යි. එහෙනම් මෙන්න මේ ලීටර කියන එක ලීටර කපලා දාන්න පුළුවන්. මේක ලස්සනට පයින් බෙදනවා. එතකොට එනවා උත්තරේ කීයද? පයින් බෙදුවාම 2400යි තප්පරනේ. ඔව්. තප්පර 2400යි කියලා එනවා. හරි කැතයි නේද? තප්පර 2400 කිව්වා. ඒක පුළුවන් අපිට මොනවද මිනිත්තු කරගන්න පුළුවන්. මිනිත්තු කරගන්න මොකද කරන්නේ? 2400 බෙදන්න පුළුවන් 60. එතකොට මිනිත්තු වෙනවා. බිඳුවට බිඳුවක් කැපෙනවා. අයින් බෙදෙනවා. අයින් බෙදුනාම මෙතන එනවා කීයද? 6යි. 4යි. 40යි නේ. ඔව්. 40යි. මිනිත්තු 40ක කාලයක් තුළ මේ ටැංකිය ලස්සනට පිරෙනවා. මිනිත්තු 40න් පිරෙනවා ටැංකිය. පැහැදිලිනේ? මිනිත්තු 40කින් පිරෙනවා ටැංකිය. ඊට පස්සේ මොකද කරලා තියෙන්නේ? A B හා C නල තුනම එකවර විවෘත කරන්නේ නම් දැන් මොකද කරලා තියෙන්නේ? නල තුනම එකවර විවෘත කරලා මෙයා. එතකොට මොකද වෙන්නේ කියලා අහනවා. ගතවන කාලය සොයන්නලු. ටැංකිය පිරවීමට ගතවන කාලය. දැන් මෙන්න වැඩි. නල තුනම එකවර විවෘත කරලා නම් වෙන දේ පොඩ්ඩක් හොඳ කල්පනාවෙන් ඔළුවට දාගන්න. ඒ නලයෙන් වතුර එනවා තප්පරෙ ලීටර් 5කින් ඒ නලයෙන් එනවා. ඔන්න තප්පරයක් ඇතුළත ලීටර් 5ක් එනවා. ඒ තප්පරය ඇතුළතම B නලයෙන්ුත් තව ලීටර් යතෙන් 4ක් එනවා. B නලයෙන්ුත් තව ලීටර් 4ක් එනවා. දැන් තප්පරයක් ඇතුළත ටැංකියට ජලය ලීටර් කීයක් එනවද? මෙහෙන් 5යි මෙහෙන් 4යි ඔක්කොම ලීටර් 9ක්. තප්පරයක් ඇතුළත ලීටර් 9ක් එනවා. හරිද? හැබැයි යට තව නලයක් තියෙනවනේ C කියලා. ඒ නලයෙන් මොකද වෙන්නේ? තප්පරයක් ඇතුළත ලීටර් 3ක් එළියට යනවා. හරිද? එතකොට 9ක් ඇවිල්ලා 3ක් එළියට යනවා. මේ ඔක්කොම වෙන්නේ එක තප්පරයක් ඇතුළත. පැහැදිලිනේ? එහෙනම් 9ක් ඇවිල්ලා 3ක් එළියට ගියා නම් ටැංකියේ ලීටර් කීයක් තප්පරයක් ඇතුළත ඉතිරි වෙනවද? කීයක් ඉතිරි වෙනවද? ලීටර් 6. පැහැදිලිද? ඔන්න ඔය සරල සංකල්ප වලට දාගත්තා නම් ආයෙ දාගන්න දෙයක් නෑ. එතකොට ටැංකියේ තියෙන ජලයේ ලීටර් කීයද? 6ක් විතර. එහෙනම් අපිට හොයන්න පුළුවන් කාලයෙන් හොයන්න කියන්නේ. හ්ම්. එහෙනම් ශීඝ්‍රතාවය කීයද වෙන්නේ පුතේ? තප්පරයට ලීටර් 6ක ශීඝ්‍රතාවයකින් තමයි ජලය ටැංකියට පිරෙන්නේ. තේරුණානේ? ඇයි ඒ? 9ක් පිරුණා 3ක් එළියට ගියා. එතකොට තප්පරයක් ඇතුළත ලීටර් 6 6 6 6 තමයි පිරෙන්නේ. එහෙනම් ශීඝ්‍රතාවය තප්පරයට ලීටර් 6යි. එහෙනම් අපිට ඒකට දාන්න පුළුවන් කිවිනි ගානකද තුන්වෙනි එක. ශීඝ්‍රතාවය සමානයි. සූත්‍ර දාන්න පුළුවන් කාලය නේද? කාලය සමානයි. ධාරිතාවේ බෙදීම ශීඝ්‍රතාවය. කාලය සමානයි ධාරිතාවේ බෙදීම ශීඝ්‍රතාවය. ධාරිතාවය කීයද? 12000යි ලීටර්.
ශීඝ්‍රතාවය කීයද වෙන්නේ? තප්පරයට ලීටර 6යි. තේරුණා නේද? ඔක ආවේ කොහොමද කියලා දැන්. මෙන්න මේ ලීටර වලට ලීටර කැපිලා යනවා. 6න් බෙදෙනවා. 6න් බෙදෙනවා වෙනවා 2000යි. කොච්චර කාලයක් යනවද? තප්පර 2000ක කාලයක් යනවා. තප්පරයට කියන එක යටනේ තියෙන්නේ කුඩට ආවම තප්පර වෙනවා ඈ. ආ. එහෙනම් ඒක අපි පොඩ්ඩක් ලස්සන කරන්න. 60න් බෙදමු. එතකොට මිනිත්තු වෙනවා. බින්දුවට බින්දුව ගැප්පුවා. හැබැයි මේක බෙදෙන්නේ නෑනේ. කමක් නෑ. 33.3 කියා එනවා. ඔන්න කාලය. ගත වන කාලය. ඔච්චර කාලයක් යනවා මේ විදිහට වැඩි වුණා. හොඳට තේරුම් ගන්න ඈ. හරි. ඊට පස්සේ පැයට කිලෝමීටර් 54ක වේගයෙන් යන දුම්රියකට සංඥා ගුණනක් පසු කිරීම සඳහා තප්පර 5ක් ගතය. සංඥා ගුණනක් පහු කරන්න තප්පර 5ක් කාලයක් යනවලු. දුම්රියේ දිග සොයන්න. දුම්රියේ දිග. එහෙනම් මොකක්ද අපි දාන්නේ? වේගය සමානයි දුර බෙදීම කාලය. වේගය දන්නවා මේ වෙද්දි. පැයට කිලෝමීටර් 54ක වේගයෙන් තමයි යන්නේ. මේ ගාන දැක්ක ගමන් ඔයාලට ලේසි වගේ හිතේ ඒ වුණාට මේව වරද්ද ගන්නත් ඒවා. දුර. කාලය තප්පර 5යි. කාලය තප්පර 5යි. තප්පර 5ක් කාලයක් යන්නේ. එහෙනම් අපිට පුළුවන් දුරනේ ඕනේ 54යි කිලෝමීටර් පැයට ගුණ කිරීම තප්පර 5. ඔන්න එතකොට දුර එනවා. දැන් මේකේ එක එකකට හදා ගන්න වෙනවා. මේකේ තප්පර තියෙනවා, මේකේ පැය තියෙනවා. හරි අමාරුයි වැඩේ කරන්න. එහෙනම් මෙන්න මේ කිලෝමීටර කියන එක මීටර කරන්න පුළුවන් 1000න් ගුණ කරලා. නේද? පැයට තියෙන්නේ. ඒක යටට යන්න පුළුවන් පැය. නේ? යටට ගියපුවම පැය වෙනවා. පැය මිනිත්තු කරන්න මොකද කරන්නේ පුතේ? ඔන්න පැය මිනිත්තු කරන්න අපිට පුළුවන් 60න් ගුණ කරන්න. දැන් තියෙන්නේ මොකද්ද? මිනිත්තු. එහෙනම් මිනිත්තු තප්පර කරන්න මොකද කරන්නේ? ආයෙසරයක් 60න් ගුණ කරනවා. ඔන්න දැන් ආවා තප්පර. තේරුණා? පැයට නෙරියෙන්නේ එතකොට යටට යනවා පැය වෙනවා. පැය මිනිත්තු කරන්න 60න් ගුණ කරනවා. දැන් තියෙන්නේ මිනිත්තුනේ. මිනිත්තු තප්පර කරන්න ආයෙසරයක් 60න් ගුණ. ගුණ කිරීම. ඔන්න දුර පැහැදිලි. දැන් පුළුවන් අපිට මෙන්න මේ තප්පර කියන එකට තප්පර කපලා දාන්න. මේ බිඳුවකට මේ බිඳුවක් කපන්න. මේ බිඳුවට මේ බිඳුව කපන්න. හයින් බෙදෙනවා ලස්සනට. මෙතන 1යි. එතකොට මෙතන කීයද? 9යි. ආයතනය 3ෙන් බෙදෙනවා. 2යි. මෙතන 3යි. 2කින් බෙදන්න පුළුවන්. 5යි. එතකොට එනවා 5 සරත් 3 15යි. 15 සරත් 5 75යි. මීටර. මීටර නේද? ඔන්න දුම්රියේ දුර දුම්රියේ දුර නෙවෙයි. දුම්රියේ දිග මේක දාමු අපි දුම්රියේ දිග කියලා. මීටර 15යි. දුම්රියේ දිග කීයද? මීටර 15යි. ඒක අහනත් හරියි.
හරි අපි ඊළඟ ගානට යනවා නම් ඊළඟ ගානේ තියෙන්නේ මොකද්ද? සමගාමී සමීකරණ ගන්න. සමගාමී සමීකරණ. රස කෑමක් තියෙන්නේ පැණිවල්ලු. පැණිවල්ලු. හෙළ බොජුන් ආපන ශාලාවක පැණිවල්ලු දෙකක් සහ කැවුම් ගෙඩි තුනක මිල රුපියල් 340කි. පැණිවල්ලු තුනක් ගන්නා මුදලින් කැවුම් හතරක් මිලට ගත හැකියි. පැණි වලල්ලක මිල රුපියල් x සහ කැවුම් ගෙඩික මිල රුපියල් y ලෙසගෙන සමගාමී සමීකරණ යුගලයක් ගොඩනගන්නලු. ආ. ඉස්සෙල්ලා ඔන්න ඔය දත්තේ දාලා. මොකද්ද දත්තේ? පැණි වලල්ලක මිල x කැවුම් ගෙඩියක මිල y. ඔන්න ඔය දෙක දාගන්න. හරි. ඊළඟට මොකද කියන්නේ? එළබොජුන් ආපන ශාලාවක පැණිවලු දෙකක් සහ කැවුම් ගෙඩි තුනක මිල. පැණිවලු දෙකයි. පැණිවලු දෙකක සහ 2x. කැවුම් ගෙඩි තුනක මිල 340. ඔන්න පළවෙනි සමීකරණය. ඊළඟට කියනවා මොකක්ද? පැණිවලු තුනක් ගන්නා මුදලින්. කැවුම් ගෙඩි හතරක් මිලට ගත හැකියි. හතරයි වත්. හරිනේ. මේක පොඩ්ඩක් හැට පොඩු නෑ වගේ. මේක මෙහෙම ගන්න. හතරයි වයි ඉහා පැත්තට අරන් ගියාම වෙන හතරයි වයි. මේ පැත්තේ මොකුත් නෑ දෙක. ඔන්න දැන් හරි. සමගාමී සමීකරණ යුගලයක් ගොඩනගලා තියෙනවා. හරිනේ. ඊළඟට මොකද කරන්න ඕනේ? ඔන්න යාළගේ සංගුණක බලන්න දැන්. දැන් නොදන්නා පද දෙකක් තියෙනවා x සහ y කියන. නොදන්නා පදයට ඉස්සරහින් තියෙන හරියට තමයි අපි කියන්නේ සංගුණක කියලා. එහෙනම් x ගේ සංගුණක මොනවද තියෙන්නේ? 2යි 3. y ගේ සංගුණක මොනවද තියෙන්නේ? 3යි 4. මේ දෙන්නයින් කාගේවත් සංගුණක සමාන නැහැ. හැබැයි සමාන කරන්න ලේසි කාගේද? මෙයාගේ ලේසි නේද? මොකද්ද පොදු සංගුණකය වෙන්නේ? 6. මේ දෙන්නම කරගන්න පුළුවන්. 6 කරගන්න පුළුවන්. මෙයා 6 කරන්න 3ෙන් ගුණ කරන්න ඕනේ. මෙයා 6 කරගන්න 2ෙන් ගුණ කරන්න ඕනේ. හරිනේ? ආ. එහෙනම් දෙක තියෙන්නේ කොහෙද? පළවෙනි සමීකරණයේ. එහෙනම් මොකද කරන්න ඕනේ? පළවෙනි සමීකරණය 2කින් ගුණ කරන්න. එතකොට එනවා 4x ධන 6y සමානයි 680. හරි නේද? ඔන්න තුන්වෙනි සමීකරණය. ඊට පස්සේ මොකද කරන්න තියෙන්නේ? තුන තියෙන්නේ කොහෙද? දෙවෙනි සමීකරණය. එහෙනම් දෙවෙනි සමීකරණයට මොකද කරන්න ඕනේ? දෙවෙනි සමීකරණය කීයෙන් ගුණ කරන්න ඕනේ? දෙකේ. දෙවෙනි සමීකරණය වැරදි. පළවෙනි සමීකරණය කීයෙන් ගුණ කරන්න ඕනේ? පළවෙනි සමීකරණය ගුණ කරන්න ඕනේ 3. 3. 6x ධන 9y සමානයි මේක 3 ගුණ වෙනවා. 0යි 12යි 1020ක් එනවා. ඔන්න හතරවෙනි සමීකරණය. දෙවෙනි සමීකරණය තමයි දෙකෙන් ගුණ කරන්න ඕන. 5x ඍණ 8y සමානයි. ඔන්න එනවා 5. තුන්වෙනි සමීකරණේ හතරවෙනි සමීකරණය. හරිනේ. ඔව් කොහොම තමයි. ඊළඟට දැන් බලන්න මෙයාලගේ ඔන්න සංගුණක දැන් මේ s ගේ සංගුණක සමානයි. s ගේ සංගුණක සමාන වෙලා
ලකුණු සමානද පුතේ? ඔව් ලකුණු සමානයි. ඒව නැති කරගන්නනේ අපි මේ දගලන්නේ. එහෙනම් ඒව නැති කරන්න නම් මොකද වෙන්න ඕනේ? සාංගුණික සමානල ලකුණු සමාන නම් අපි කරන්න ඕනේ මොකද්ද? මේ සමීකරණ දෙක අඩු කරන්න ඕන. එහෙනම් මොකද කරන්නේ? අපි 3න් අඩු කරනවා 4 වෙනි සමීකරණය. ඔන්න එනවා එතකොට 6x ධන 9y ඍණ 6x ඍණ 8y සමානයි 1020යි. 1020යි. එහදෙන්නේ. එහෙනම් ලියමු 6x ධන 9y ධනයි ඍණයි ඍණ 6x ඍණයි ඍණයි ධන 8y සමානයි 1020යි. ආයෙත් මොකද වෙන්නේ 6x ද 6x කැපිටල් ධන 6x ඍණ 6x කැපිටල් යනවා. මේ දෙක එකතු වෙනවා කීයද 17යි y සමානයි 1020යි. දැන් තියෙන්නේ මොකද 17න් බෙදුවා මේ පැත්තත් 17න් බෙදුවා. දැන් පොඩ්ඩක් ඉතින් බලන්න මේ 1020 කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. චුට්ටක් ගිහිල්ලා බලන්න. 340 3ෙන් ගුණ කරලා නේද 1020 ඇවිල්ලා තියෙන්නේ. දැන් පොඩ්ඩක් බලන්න 340ට 17 ව නැද්ද කියලා. 34ට 17 කීයක් තියෙනවද? ඔන්න ඔහම තමයි බලන්න. 34ට 17 කීයක් තියෙනවද? මේක බෙදලා බලන්නත් පුළුවන් ඈ. බැරි නෑ. මේ පොඩ්ඩක් ඔයාලට පොඩි ටෙක්නික් එකක් කියලා දෙන්න. පොඩ්ඩක් ඉස්සරහට ගිහලා බලන්න. 34ට 17 දෙකක් තියෙනවා. එහෙනම් වැඩේ කොට. මේක අනිවාර්යෙන් බෙදෙනවද නැද්ද? අනිවාර්යෙන් බෙදෙනවා. එහෙනම් බෙදමු. බලන්න 102කට 17 කීයක් තියෙන්නේ? 34ට කීයක් තියෙනවද පුතේ? 17 දෙකයි නේද? 34 කීයක් තියෙනවද කියලා බලන්න 102කට. 34යි 68යි 102යි 34 3යි කියන්නේ එතන තියෙනවා හරියටම 17 6යි 60යි. එහෙනම් y සමානයි රුපියල් 60යි. එහෙනම් දැන් මේක ගිහිල්ලා කැමති එකට ඔයා ආදේශ කරන්න. මං ගිහිල්ලා ආදේශ කරනවා දෙකට. ආදේශ කරනවා දෙකට ආදේශي. එතකොට එනවා මොකද්ද එන්නේ 3x සමානයි 4 වරක් y කියන්නේ කීයද දැන් මේ වෙද්දි 60. දැන් අපිට ඕනේ x නේ දෙපැත්තම 3ෙන් බෙදන්න. එතකොට එනවා 20යි. 20 වරක් 4 කියේ රුපියල් 80යි. ඔන්න එහෙනම් පැණි වලල්ලක මිලක් තෙව්වා. මොකේද? කැවුම් ගෙඩියක මිලක් තෙව්වා. පැහැදිලි? ඊට පස්සේ ඒකේ තව කෑල්ලක් වහනවා. මොකක්ද ඊළඟට අහන්නේ? රුපියල් 600ක් වියදම් කර කැවුම් සහ පැණිවලු මිලදී ගනි. රුපියල් කීයක් වියදම් කළාද? රුපියල් 600ක් වියදම් කළා. එතකොට කියනවා එහිදී පැණිවලුමෙන් දෙගුණයක් කැවුම් මිලදී ගන්නේ නම්. එහිදී මොකද වෙලා තියෙන්නේ? පැණිවලුමෙන් දෙගුණයක් කැවුම් මිලදී ගන්නවලු. ඒ කියන්නේ පැණිවලු දෙකක් ගත්තා නම් කැවුම් හතරක් ගන්නවා කියන එක කියන්නේ නේ. එසේ මිලදී ගත හැකි පැණිවලු ගන්න සහ කැවුම් ගන්න වෙන වෙනම සෑම. දැන් ගොඩාක් ළමයි කරන්නේ මේකට එක එක අගයන් දදා බලන. එහෙම නෙමෙයි. මේකත් හදන්න ක්‍රමයක් තියෙනවා. අපි මේ ක්‍රමයට බොරුවයි. සාමාන්‍ය සමගාමී සමීකරණ ගානේ ඔය වගේ අවසානයේට ඔය වගේ කෑල්ලකුත් දෙනවා. දැන් මෙයාලා මොකද කරලා තියෙන්නේ රුපියල් 600ක් වියදම් කරලා. හරිද? රුපියල් 600ක් වියදම් කරලා මොකද්ද කරලා තියෙන්නේ? පැණිවලු යම්කිසි ප්‍රමාණයක් ගත්තා නම් ඒ වගේ දෙගුණයක් කැවුම් අරගෙන තියෙනවා.
එහෙනම් අපි මෙහෙම ගමු. පැණිවලු ප්‍රමාණය නේද දන්නේ නැහැනේ. අපි A කියලා ගමු. පැණිවලු ගණන A යයි ගනිමු. ඕන අකුරක් ගන්න පුළුවන් නේ අපිට. පැණිවලු ඒ ගත්ත ප්‍රමාණය අපි දන්නේ නැති නිසා නිශ්චිතව දන්නේ නැති හින්දා A කියලා ගත්තා. එහෙනම් පැණිවලු ඒ ප්‍රමාණයක් ගත්තා නම් එක පැණිවලල්ලක් ගත්තා නම් රුපියල් 80යි. දැන් ඒ ප්‍රමාණයක් අරන් තියෙනවානේ. එහෙනම් ඒක මොකද කරන්න ඕනේ? මෙන්න මෙච්චර මුගලක් යනවා පැණිවලු. පැණිවලු වලට. ඒ වගේම කැවුම් කීයක් අරන් තියෙනවද? පැණිවලු ඒ ප්‍රමාණයක් ගත්තා නම් කැවුම් දෙකයි ඒ ප්‍රමාණයක් ගන්න එපයි. ඒ වගේ දෙගුණයක් ගන්නවා. ඒක ගුණ කරනවා කීයෙන්ද? 60. එහෙනම් 600 සමානයි. ලියන්න පුළුවන් 80යි ඒ ධන 120යි එහෙනම් 600 සමානයි 200යි. දැන් මොකද කරන්නේ? මේ පැත්ත 200ෙන් බෙදෙනවා. මේ පැත්තත් 200ෙන් බෙදෙනවා. ඊට උත්තරේ 3යි. ඔය ආය මොනවද? පැණි වලු ගන්න 3යි. එහෙනම් කැවුම් ඉලි ගන්න කීයද? 6යි. ලියන්න. පැණි වලු 3යි කැවුම් 6යි කියන උත්තරේ. පැහැදිලිද? ගැටලු තියෙනවා නම් අහන්න ඕනේ. ඔන්න සමගාමී සමීකරණ ඔහොම තමයි හැදෙන්නේ. ඊළඟට තියෙන්නේ වීචී ප්‍රකාශන වල කුඩා පොදු ගුණාකාර සරණ. හරි. වීචී ප්‍රකාශන ගන්න තියෙන්නේ අපිට කුඩා පොදු ගුණාකාරයේ සරණලු. මේ වීජ ප්‍රකාශන වල කුඩා පොදු ගුණාකාරය හොයන්න කලින් අපිට කරන්න තියෙන එක දෙයක්. ඒ වලේ සාධක වෙන් කර ගන්න ඕනේ. මුලින්ම සාධක වෙන් කරගෙන ඉන්න ඕනේ. එහෙනම් පළවෙනි එකේ තියෙනවා x වර්ගය දින 9 කියලා තියෙනවා. එහෙනම් මුලින්ම යාගේ සාධක වෙන් කරන්න. එයාගේ නම් පුළුවන් පුතේ බැලුමට වලට පේනවා. ඍණ ලකුණක් තියෙනවා වර්ගයක් තියෙනවා. එහෙනම් අනිවාර්යෙන් උතන මොකද්ද වෙන්නේ? වර්ග දෙක අන්තරයක් ඇති කියන මතින් ඔයාලා හොයන්න. 9 කියන්නේ කාගේ වර්ගයේද? 3 වර්ගය. එහෙනම් ලියන්න පුළුවන් නේද? වර්ග දෙක අන්තරයක් කොහොමද ලියන්නේ පුතේ? x ඍණ 3 x ධන 3. මෙන්න මේක x වර්ගයේ ඍණ a වර්ගය කියලා තිබ්බොත් එහෙම ලියන්න පුළුවන් x ඍණ a x ධන a. ඔන්න ඔච්චරයි සරල සිත්. ඊළඟට x වර්ගයේ ඍණ 6x ධන 9. මෙන්න මේ වගේ සාධක ටක් ගාලා බැලුවමට ලියන ළමයි ඉන්නවා. මේ මට්ටමට හුරු වෙන්න. හරි මේකේ මොකද වෙන්න ඕනේ? මෙයාගේ සංගුණකයේ 1යි එකෙන් මේක ගුණ කරනවා. එහෙනම් 9 සාධක ලියන්න. 9 සාධක ටික ලියන්න. මොනවද තියෙන 9 සාධක? එක් වරක් 9 දෙවරක් නෑ තුන් වරක් 3 ඔච්චරයි තියෙන්නේ. ආය නෑ නේද? මෙතන තියෙන ධන නම් මොකද වෙන්නේ? එකම ලකුණු ගුණ වෙලා නේද? ධන එන්නේ. එක්කෝ ධනයි එහෙම නැත්නම් ඍණයි ඍණයි. එකම ලකුණු වලින් හැදෙන්න ඕනේ මොකද්ද? ඍණ 6. එහෙනම් ඍණ 6 දෙනවා නම් දෙන්න ඕනේ ලකුණු මොකද්ද පුතේ? ඍණයි. එහෙනම් එකතුව 6ක් එන්නේ මෙන්න මේ වගේ. එකතුව 6ක් එන්නේ මෙන්න මේ වගේ. එහෙනම් ගන්න මෙන්න කවුද? මෙයාව. හරියෝ. x වර්ගයේ ඍණ 3x ඍණ 3x ධන 9. තේරුණාද? සම්බලන්න.
එකම ලකුණු එකතුව 6x දාන්න යදාලා මෙතනින් පොදුවේ කියලා x කියන එක කියලා එළියට ගන්න පුළුවන්. එතකොට x ඍණ 3. මෙතනින් පොදුවේ කියලා ගන්න පුළුවන් ඍණ 3. ඔන්න ඍණ 3ක් ගත්තේ හොඳ සැලකිල්ලෙන් හදන්න. වරදී. එතකොට මෙතන x ධනයි ඍණයි ඍණ ආවුලක් නැහැ. එතන ඍණයි ධන. දැන් එනවා මොකද වෙන්නේ? x ඍණ 3 කියන එක පොදුවේ නේද? එහෙනම් x ඍණ 3 පොදු නිසා එළියට ගත්තා x ඍණ 3. මොකද වුනේ? x ඍණ 3 දෙවෙනි පදය කියලා එකක් හරි ඊළඟ සාධක කඩලව තියෙන්නේ. එහෙනම් දැන් අපි ලියමු එක ළඟට අරගෙන ලියමු. එතකොට මේ x වර්ගයේ ඍණ 9 කියන එක ලියන්න පුළුවන්. x ඍණ 3 x ධන x ඍණ 3 x ධන 3 ඊළඟට ලියන්න පුළුවන්. x වර්ගයේ ඍණ 6x ධන 9 කියන එක ලියන්න පුළුවන්. මොකද x ඍණ 3 දෙවෙනි පදය කියලා ලියන්න පුළුවන්. ඊළඟට තියෙනවා x වර්ගය x ධන 3. මේ x ගේ පළවෙනි බලය ගුණ කිරීම x ධන 3 පළවෙනි බලය. ඔන්න. හරි. දැන් එහෙනම් කුඩා පොදු ගුණාකාරය. කුඩා පොදු ගුණාකාරය ලියන්නේ මෙහෙමයි. මේ තියෙන සාධක ටික තියෙනවනේ පුතේ. ඔන්න ඔය සාධක ටිකේ වැඩිම බලය තමයි ලියන්නේ. අද මේකේ සාධක බලන්න. x කියලා සාධකයක් තියෙනවා. හරි. අය මොනවද? x ඍණ 3 කියලා සාධකයක් තියෙනවා. හරි. x ධන 3 කියලා සාධකයක් තියෙනවා. ඔන්න සාධක ටික. s ගේ වැඩිම බලය කීයද? පළවෙනි බලය. x ඍණ 3 වැඩිම බලය හොයාගන්න. දෙවෙනි බලය. x ධන 3 වැඩිම බලය පළවෙනි බලය. ඔන්න එනම් කුඩා පොදු ගුණාකාරය. x වර්ගය x ඍණ 3 දෙවෙනි බලය හොයාගන්න. x ධන 3. ඕක තමයි කුඩා පොදු ගුණාකාරය. කොහොමද කරන්නේ? මේ වගේ එකක් ආවොත් ඉස්සලා මේ පැත්තේ තියෙන සාධක ටික ඔක්කොම ලියා ගන්න. එකල එයාලගේ වැඩිම බලයන් ටික මේකට දෙන්න. හරිද? සාධක ටික ඔක්කොම ලියාගෙන වැඩිම බලයන් ටික දෙන්න. හරි. හරි. ඊළඟට x වර්ගයේ වෙන 3x 13x 15. දැන් මේකේ සාධක සොයන්න කියලා තියෙන්නේ. මේ සාධක හොයන්න තියෙන තුන්වෙනි ගාන. මේ පේපර් එකේ. මොකද කරන්න ඕන? x වර්ගයේ සංගුණකය දෙක නේද? ඒකෙන් මේක ගුණ කරන්න. එතකොට කීයද? 30යි. 30 සාධක ලියන්න. එක් වරක් 30 දෙවරක් 15 තුන් වරක් 10 හරියනවද? හතර වරක් නැහැ. පස් වරක් 6. ඔන්න 30 සාධක. දැන් ඔයාලා දන්නවනේ මේ දැන් මේ කියලා තියෙන නිසා. මෙතන ධන එන්න නම් අනිවාර්යයෙන් එකම ලකුණු ගුණ වෙන්න ඕනේ. එකම ලකුණු නම් මෙතන එන්නේ මොකද්ද පුතේ? එකතු. දැන් බලන්න එන එකතුව 13ක් වෙන එකක් හොයාගන්න. මේ තියෙන එකතුව 13ක් වෙන එක. මොනවද දෙන්න ඕනේ ලකුණු? ඍණයි ඍණයි නේද? එන ඍණයි දෙන්න ඕනේ. ලියලා බලමු. 2x වර්ගය ඍණ 3x ඍණ 10x ධන 5. හරිද කියලා බලන්න. එකම ලකුණු එකතු වෙනවා. හරි. මෙතනින් පොදේ කියලා ගන්න පුළුවන් x එළියට.
එතකොට 2x ඍණ 3යි නේ. මෙතනින් මොනවද පොදුයි කියලා ඉට ගන්න පුළුවන් 5 කියන එක නා පොදුයි කියලා පේනවා නේද? එහෙනම් එතකොට මෙතන 2x හරිද කියලා බලන්න. ඍණයි ධනයි තියෙනවා. ද සරකිල්ලේ ඍණ ලකුණක් තියෙනවනේ. මෙතන දාමු ඍණ ඍණයි ධන. හරි. 5 3 15. දැන් තේරෙනවා. 2x ඍණ 3 පොදුයි. එහෙනම් එළියට ගන්න. එතකොට එනවා x ඍණ 5යි. ඔන්න එහෙනම් සාධක. හරි අපිට තව එක ගානයි තියෙන්නේ. එකක් හදමු. ඒකත් අර මුලින් කිව්වා වගේ මොකක්ද තියෙන්නේ? පළවෙනිම ගානට කොයි. අනේ හතරවෙනි ගාන. මොනවද මේ තියෙන්නේ? විජීය භාග. විජීය භාග දෙකක් එකතු කරන්න තියෙනවා. විජීය භාග එකතු කරනවා නම් අපි අනිවාර්යෙන් කරන්න ඕනේ දේ මොකද්ද? හරය සමාන කර ගන්න ඕනේ. දැන් ඔයාලට මේකේ බැලුව බැලමට හරය සමානයි වගේ පේන්නේ නැද්ද නිකන්? එන්න මේ දෙන්න අනිත් පැත්ත ගැහුවනම් වගේ සමානයි කියලා නිකන් හිතෙන්නේ නැහැ. එහෙම දෙයක් තියනවා නේ පොඩි. එහෙනම් අපිට මෙහෙම දෙයක් කරමු. මෙයා මෙතන හිටියා නම් වැඩේ හරිනේ. අපි නිකමට ලියමුනේ. පහරින එක සමානයි m ඍණ 5. ඒක ඍණ ලකුණකින් ගුණ කරමු. මේක තව විදිහකින් කියලා දැන් නේ. මේක තේරෙනවා මේකෙන් වලට ගන්න නැත්තම් වෙන විදිහකින් කියලා දෙන්න. දැන් ඍණෙන් ගුණ කරන්නකො බලන්න. ඍණ m ඍණයි ධන 5. බලන්න උත්තරේ එනවද කියලා. 5 ඍණ එනවා. ඒ කියන්නේ මේකට මේක මොකද කරන්න ඕනේ? ඍණ ලකුණක් තියෙන්නේ. නැත්තම් ඔයාලට පුළුවන් මේක මේ හිතලා ගන්න. මොකද කරන්නේ? ඍණ ලකුණක් එළියට ගන්නවා මේ. මේකෙන් ඍණ ලකුණක් ගන්නවා. මෙන්න මේ විදිහට අපිට ඔක හතරේ වැඩක් කරන්න පුළුවන්. මේ විදිහේ කතන්දර ඕනේ අපිට පුළුවන් ඍණ ලකුණක් එළියට අරගෙන ගාන හදලා දාන්න. දැන් දාන්න තියෙන්නේ. මෙතනින් ඍණ ලකුණක් එළියට ගන්නවා. ඔන්න ඍණ ලකුණක් එළියට ගත්තාම මොකද වෙන්නේ කියලා බලන්න. මේ උත්තරේ හැදෙන්නේ බෑ. එතකොට මොකද්ද වෙන්නේ? දැන් තියෙන්නේ ඍණයන්නේ. ඍණයන්නේ හැදෙන්න ඕනේ. හරිද කියලා බලන්න. ඍණයි ධනයි ඍණ m වෙනව නේද? මෙතන දෙන්න ඕනේ ලකුණ මොකද්ද? මෙතන මොකක්ද තියෙන්නේ? ධන පහනේ නේද? එහෙනම් දෙන්න ඕනේ ඍණ නේද? ඍණයි ධන. හරි නේද එහෙනම්? පහ ඍණ m හැදිලා නේද? දැන් ඍණ ලකුණක් කිලින් එළියට ගත්තත් වැඩේ හරි. මේ කතාව මෙහෙම නැතුව මේකෙන් තේරුණා නම් මේකෙන් තේරුම් ගන්න. ඒක තේරුම් නැත්නම් අමතක කරලා දාන්න. කෙලින්ම ඍණ ලකුණක් කරගෙන දැන් ඔය ඍණ ලකුණක් එනවා නම් වරගෙන දාන්න. එහෙනම් දැන් මොකද වෙන්නේ? m ඍණ 5 ඍණයි ධනයි ඍණ දෙක බෙදීම m ඍණ ඔන්න පොදු හරයක් ඇවිල්ලා. එහෙනම් මොකද වෙන්නේ? පහෙන් දෙකක් අඩු කරන්න. උත්තරේ කීයද? උත්තරේ 3. හරි. ඔන්න එහෙනම් අපේ 12 වෙනි පේපරෙත් ඉවරයි. පේපර් ටික පිළිවෙලකට ඔයාලා රෙකෝඩින් එක බලලා පේපර් ටික හදා ගන්න. මේකේ පේපර් 15ට යනකල් කරනවා ඔයාලට. එතකොට මේ ටික හොඳට කරගත්තා කියන්නේ ඔයාලට හොඳ දැනුමක් එනවා. ඒ නිසා පුතේ මහන්සි වෙලා මේක කරගන්න. අය පාරක් බලන්න වීඩියෝ එක. ඉතින් තේරෙන්නේ නැති ගණන් තියෙනවා නම් දෙපාරක් තුන් පාරක් බලන්න. ඒත් තේරෙන්නේ නැත්නම් මයෙන් අහන්න. අහලා කොහොම හරි මේකේ කිසිම ගැටලුවක් නැති වෙනකල් ඔයාලා හොඳට බලන්න වීඩියෝ එක බලන්න මගෙන් අහගන්න කොහොම හරි වැඩේ මහන්සියලා කරගන්න. හරි. එහෙනම්
හැමෝටම අයිබෝන් පුතේ.